අයිබෝන් කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න ලස්සන උදෑසනක් ඒ වුණාට සීතලයි. මේ මන්දිවට දඩබිටි ගන්න සද්දයකට හැරලා බලනකොට ඉස්සරහා ගෙදර වහල් හදනවා. ඉතින් මෙහා අහලවල් හදන්න හරි ලේසි. උළු නෙවෙයිනේ තියෙන්නේ. මේවා මේ ෂින්ගල්ස්. ඉතින් නිකන් ෂීට්ස් වගේ ගලවලා විසි කරලා ඔන්න දවල් වෙනකොට 12 විතර වෙනකොට හදලත් ඉවර කරලා තියෙනවා. මම දැක්කා. අද ඉතින් විශේෂ දවසක් මේ දුවගේ සීනියර් කෙනෙක් දැන් එයාගේ රූම් එක ඩෙකරේට් කරන්න සුන් ටීම් එකේ ළමයි වගේක් එනවා. ඉතින් අපි එතකොට කොහේ හරි ගිහිල්ලා ඉන්න ඕනේ. ඉතින් ටවුන්ෂිප් එකේ මේ අලුත් චිකන් ප්ලේස් එකක් දාලා තියෙනවා. ඒකේ නම තමයි Dave's Hot Chicken. මේ දවස්වල හරි ෆේමස් එක ස්පෙෂලි ඉස්කෝලේ යන ළමයි අතරේ හරියට ගොඩාක් මේ වෙලාව වෙනකොට දැන් මේ 4ට විතර මේ රෙස්ටොරන්ට් එක පැක්ඩ්. ඉතින් මෙතන තියෙන්නේ එක ස්පයිස් ලෙවල් එකේ චිකන්, දන්නවනේ ස්ටේපල් චිකන් සෑන්ඩ්විච්, චිකන් ෆ්‍රයිස්. මට නම් මීඩියම් තමයි කන්න පුළුවන්. මට ඒ තරමට හොට් අපිටයින් එක එහෙම දැක්ක. ඊටත් වඩා ගොඩාක් හොට් එක ස්පයිසි ලෙවල් තියෙනවා. ඉතින් ඔන්න ඕරියෝ කුකී ඩ්‍රින්ක් එකකුත් ගත්තා. දුව නම් පුතා නම් හොට්ට කනවා. හැබැයි ඉතින් හීට් එක යන ස්වීට් ඇන්ඩ් ටැන්ජි වගේ සෝස් එකක් තියෙනවා. අනිත් එක තමයි හොඳටම සැරට හදලා චිකන් එක උඩට හනි පැකට් එකකුත් ගන්න පුළුවන් සෝස් එකත් එක්ක. හනි වලින් වහ ගන්නවා. ඉතින් එතකොට අමුතුම රසක් තියෙනවා ඇත්තටම. එයාගේ ෆේවරිට් මැක් ඇන්ඩ් චීස් එකත් එතනින්ම ගන්න පුළුවන්. Try what? ඉතින් මං කිව්වේ මෙතන පැක්ඩ් හොඳටම පොඩි නිකන් ෆාස්ට් ෆුඩ් රෙස්ටොරන්ට් එකක් මෙතන උනාට කොට සෙනඟ පිරීලා. ඉතින් සයිබර් ට්‍රක් එකකුත් තිබුණා එළියට එනකොට බලන්නකො මට නම් හරි අග්ලි ඒක ඇත්තටම. මම දන්නේ මොකක්ද ඒක දකින්න ලස්සනට වඩා ඉතින් සයිබර් ට්‍රක් එකක් නේ. ඉතින් අපි ගෙදර එනකොට 5:30 විතර වුණා. මේ දවස්වල ඉතින් කළුවරයිනේ 5ට විතර වෙනකොට වින්ටර් එක කාලට බස් එකක් දකිනකොට දැන් රෙකෝඩ් කරන්න හිතෙනවා. ලංකාවේ අර බසස් ඩෙකරේට් කරපු බසස් පෙන්නන නිසා. ඔන්න ඉතින් දුවගේ රූම් එක ඩෙකරේට් කරලා තියෙන විදියත් ඕගොල්ලන්ට පෙන්වන්න ඕනි කියලා හිතුණා. එයාව පුදුම කරන්න ලයිට්ස් ඕෆ් කරලා ලස්සන්ට S2 වහලා යාව රූම් එකට එක්කන් ආවා. මේ මං කලින් කිව්වා වගේ ස්විම් ටීම් එකේ ඉන්නකොට ස්විම් ටීම් එකේ ජූනියර් ළමයි ඇවිල්ලා සීනියර්ස්ලාගේ රූම්ස් මේ විදියට ඩෙකරේට් කරනවා ස්විම් සීසන් එක ඉවර වෙගෙන එනකොට. මොකද ඒගොල්ලෝ ඉතින් යනවනේ. මටත් ඉතින් දුකයි ඇත්තටම. දැන් ගොඩක් කල් ස්විම් කරා. ටීම් එකේ කැප්ටන් ඉතින් ගොඩාක් මේ බලන්න හරි එයාගේ රූම් එක ඇත්තටම ඩෙකරේට් කරන්න දෙයක් නෑ. මේ බලූන්ස් එහෙම තමයි. අනිත් ඔක්කොම ගොඩාක් දේවල් තියෙනවා. හරි ආටිස්ටික්. එයා මේ මම වෙන දවසක රූම් එක වෙනම පෙන්නන්නම්කෝ. මේ ඩාන්සින් පහිනිපත් ඒ කියන්නේ වෙස් මංගල්‍ය දවසකත් එක්කයි මේ වෙස් කිට් එක ෆ්‍රේම් කරලා එයා තියන් ඉන්නවා. ස්විම් වලදී හම්බ වෙච්ච රිබන්ස් මෙඩල්ස් ඔක්කොම මෙහෙම එක තැනක එල්ලලා තියෙනවා. හරි ලස්සනට රූම් එක එයා ඩෙකරේට් කරගෙන ඉන්නවා කොහොමත්. ඉතින් ගොඩක් මේ එයාගේ ආර්ට්ස් ටේබල් එක චිත්‍ර අඳින තැන ගොඩාක් එක විදිහේ නිර්මාණ කරලා බිත්තිවල හැමතැනම මේවා කරලා තියෙන්නේ. ඉතින් පොත් කියවන්නත් ගොඩක් ආසයි. පොත් රැක්ස් ගොඩකුත් තියෙනවා රූම් එකේ. පොඩි කාලේ ඉඳලා ඒ වගේම තමයි ලෙගෝ වලටත් ආසයි. හැරි පොටර් ලෙගෝ එකක් කරපු එකක් තියෙනවා. ලෙගෝ වලට වෙනමම ෂල්ෆ්. Yeah, it's true. The white තියෙනවා people I මෙතන. see on this. Yeah. ඉතින් හරි ලස්සනයි නේද? සුන්දරයි. දුක No, සතුට Sophia මිශ්‍රණ usually do all හැඟීමක්. that for that, හරි right? ලස්සන විදිහට මේ දවස්වලට ඒගොල්ලෝ එක්සෑම් ටීම් එකේ ස්විම් ටීම් එකේත් ගොඩාක් ඉම්පෝටන්ට් තරඟ තියෙනවා. ඉතින් ඒ ස්ට්‍රෙස් එක යන්නත් මේ වගේ දේවල් හෙල්ප් වෙනවා කියලා හිතනවා. මේ තව ලෙගෝ වලින් හදපු ෆ්ලවර් වේස් එකක්. එයාගේ ට්‍රොෆීස්
ඔක්කොම මේ තමයි යාගේ ඩෙස්ක් එක. ලස්සනට ඩිස්ප්ලේ කරලා තියෙනවා මම කිව්වේ. හරි And you said purple ආටිස්ටික්. and yellow? ඉතින් ආපු යාළුවොත් ලස්සනටම රූම් එක ඩෙකරේට් කරලා තියෙනවා. බංක් බෙඩ් එකක් තියෙන්නේ. මේ ලයිට්ස් එහෙම ඔක්කොම එයා දාගෙන තියෙනවා. ඉතින් එහෙමනම් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා යම් කිසි සතුටක් ලබන්න ඇති කියලා හිතනවා. තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්න. හැමෝම සතුටින් ආදරෙන් ඉන්න.